මට අලියා බොක්කා. මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේ ලංකාවේ ඉඳලා ඔක්කොම අනිත් පැත්තටනේ කියන්නේ. එයාට උඩන්නේ නෑ. මේ කියන දෙයක් තේරෙන්න කියන්න නැත්තම් යන්න. තේරෙන්න තියන්න ඕන. ගෑ. හරි හරි. අඳ ඒ වලින් වැඩක් නෑ. අද මොනවද කරන්න යන්නේ? සෙල්ලම් අල්ලන් කරා. තේරෙන විදිහට කියනවකෝ. තාක මෙමා විලුත් අතිය. ඈ? ටොංගෙන. හරි හරි මං ටක් ගාලා කියලා හැංගෙන්න. 50 49 48 47 46 45 44 43. එකේ ඉඳලා 50ට ගණන් කරන්න ඕනේ කවුද? මෙයා ගණන් කරන්නේ 50 ඉඳලා එකට නෑ. මේක නම් මානසික ලෙඩක් කියන්න බෑ. මන් ඔහොම එනවා. ඔන්න හොයාගත්තා. ඒ කොට්ටු නෑ ඔයා 50 ඉඳලා එකටනේ ගණන් කරේ. ඒ කොට්ටු නෑ ආයි ගණන් කරන්න ගිහිල්ලා. Wait a minute. බැහැ මේ. යන්න හරි යන්න. එන්න ටක් ගාලා යන්න ඉස්පිරිතාලෙට. තා ඔස්තර. ලෙඩේ කියන්න ඕනේ නෑ මං දන්නවා ලෙඩේ මොකද්ද කියලා. පොඩ්ඩක් දරුණුයි හරිද? ඒක නිසා මේ ලෙඩේ නම තමයි ටෙම්පස් ගාසේ ටෙම්පස් ගාසේ හරිද? මේක හොඳ කරන්න මාස 12ක් විතර යයි. අපි බෙහෙත් කරලා බලමු. දැන් පුතා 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 කියන්න බලන්න පුතාගේ විස්තර ටික. නගේ මම නෙතුමි ජාන්සා. මගේ වයස අවුරුදු 9. ලෙඩේ නම් දරුණු ලෙඩේ නම් ගොඩක් දරුණුයි. ලෙඩේ ටෙම්පස් ගාසේ ටෙම්පස් ගාසේනේ. ගොඩක් දරුණුට පැතිරිලා ගිහිල්ලා තියෙනවා. අපි බලමු මොකක් හරි කරගන්න. මං දැන් ඔයාලට මේ දෙන බෙහෙත් ටික මේ ගන්න. මට 2000ක් දීලා ෆාමසියෙන් මේ මේ බෙහෙත් ටික අරන් එන්න. සරි සර්. මොන පිස්සුවක්ද මේ?